අපි සාමාන්‍යයෙන් පලිබෝධනාශක භාවිතා කරන්නේ කුමීන්ට. එතකොට කුමීන් ගත්තාම කීඩෑවෝ මයිටාවෝ ඊට පස්සේ විවිධ භූමි වර්ග වලට භාවිතා කරනවා. එතකොට මේ රසායනික දැන් අපි ගහන මොන තෙල් වර්ග ඔක්කොම රසායනික වලින් ගහන්නේ. පැහැදිලිද? හදපුවක් කෘතිමව. අරන් ගැහුවා මොකද තියෙන ප්‍රශ්නේ? ප්‍රධාන ප්‍රශ්න දෙක මොකද්ද? එක අපි ඉලක්ක කරන්නේ නැති ජීවීනුත් මැරෙනවා. විශේෂයෙන් අපිට වැදගත් වෙන කට්ටිය, පරාගකාරක කුමීන් වගේ කට්ටිය, පස පෝෂණය කරන ගැඩවිල්ලු වගේ කට්ටියත් මේ සමහර රසායනික පලිබෝධනාශක මොනවායින පුළුවන්ද? මැරෙන්න පුළුවන්. එනවා මම කියන එක අන්න රසායනික පලිබෝධනාශක වලට අපි ඉලක්කගත නොකරන ජීවීන් පවා මිය යන්න පුළුවන් අංක 1. එක මොකද්ද? මේ රසායනික පලිබෝධනාශක වලට ප්‍රතිරෝධී ප්‍රභේද හැදෙනවා. ඒ කියන්නේ උදාහරණයක් ගන්න පුතා. අන්න මේ කන්නේදී භාවිතා කරපු තෙල් එක ලබන කන්නේදී භාවිතා කරනකොට කන්න කීපයකට පස්සේ භාවිතා කරන්න බෑ. මොකද්ද හේතුව? දැන් මේ කන් වෙලඳනම් මොකක් හරි තියෙන එකක් ඔන්න අපි මේ කන්න ගැහුවා. ගැහුවාම ඒකට ගොයම් මැස්ස මැරුණා කියන්නේ. ගොයම් මැස්ස මැරිලා ගිහිල්ලා ඉතුරු වෙනවා ගොයම් මැස්සෝ 4-5ක් ප්‍රතිරෝධී අය. 100ක් හිටියා උදාහරණයක් විදිහට 100න් කීයද? 4-5ක් ඉතුරුලා නිත් එක මැරිලා ගියා. මම උදාහරණයක් කියන්නේ. කියන්නේ නෙවෙයි ඉන්නේ 4-5 නේ ඉතුරු වෙන මම නිකන් කිව්වා. එතකොට මේ 4-5 අර දැන් අපි ගහපු තෙල් එකට ප්‍රතිරෝධී කට්ටිය මැරුන්නේ නැහැ. ඒ නිසා මොකද වෙන්නේ? දැන් ඊළඟට ප්‍රජනනය කරලා නව ජීවීන් බිහි කරන්නේ කවුද? අර ප්‍රතිරෝධී සෙට් අනිත් ඔක්කොම මරණන් ළමයි. දැන් එහෙනම් මේ හැදෙන ඔක්කොමලා අර අපි කලින් ගහපු තෙල් එකට දැන් ප්‍රතිරෝධී. ඒ නිසා ඊළඟ කන්නේදී ඔය තෙල් එක ගැහුවට ඔක පලිබෝධ පාලනය වෙන්නේ නැහැ. අන්න අපි ඒ නිසා ඊළඟ කන්න එක මාරු කරනවා. ඔක ලස්සනට දන්නවා කම්පැනි ලස්සනට පිළිවෙලට හදලා එවනවා. හරි? හැබැයි ජෛව පලිබෝධ පාලනය කරන ඔය ප්‍රශ්න නැහැ. ජෛව පලිබෝධ පාලනය කරන්නේ පුතේ ජීවියෙක් මගින් ජීවියෙක් විනාශ කරනවා.